මෙන්න මෙහෙමයි කොලිටියට රොටි කොත්තුවට හදන්නේ. පාන් පිටි කප් එකකට ලුණු තේ හැන්දයි වතුර කෝප්ප කාලයි එකතු කරලා ඩෝ එකක් හදා ගන්න. මේ ඩෝ එක අතේ ඇලෙන නොඇලෙන ගානට තමයි අපි පදම හදාගන්නේ. දැන් මේ පිටිගුලිය විනාඩි 20ක් 30ක් වගේ අපි හොඳට නීට් කරනවා. එතකොට තමයි අපිට පුළුවන් වෙන්නේ පිටිගුලිය ඉරෙන්නේ නැති වෙන්න ගානට තුනී කරගන්න. දැන් ඔයා වීඩියෝ එකේ දකින විදිහට නීට් කරපු පිටිගුලියෙන් පුංචි බෝල කඩාගෙන තෙල් දවටලා අපි මේක විනාඩි 20ක් විතර රෙස්ට් වෙන්න තියනවා. ඊට පස්සේ ඔයාගේ ටේබල් টොප් එකට තෙල් ටිකක් යහමින් එකතු කරලා මම මේ පෙන්නන විදියට ඔයාගේ පුංචි පිටි බෝල ටික තුනී කරගන්න. පොල් රොටි වඩනකොට අපි පිටිගුලිය තලනවා. හැබැයි මෙතනදී අපි මේ පුංචි පිටිගුලිය දෙපැත්තෙන් අදිනවා. පුංචි පිටිගුලි මේ විදිහට දෙපැත්තෙන් අදිනකොට කැඩෙන්නේ නැති වෙන්නයි මම කලින් කිව්වා වගේ අපි මේක හොඳට නීට් කරේ. ඊට පස්සේ අපිට පුළුවන් මීඩියම් හීට් එකේ මේ රොටි ටික පුච්ච ගන්න. රොටි පුච්චනකොට දෙපැත්ත ගොඩාක් කර කර ගන්න එපා. දෙපැත්තම වැඩිපුර පිච්චුනොත් රොටියේ ක්‍රිස්පි ගතියට හැදෙනවා. එතකොට ඔයාලට කොත්තුවට රොටි කපන්න අමාරුයි. අවසානයේ පුච්චගත රොටි ටික හොඳට නිවුනට පස්සේ අපි කොත්තුවට ඕන ප්‍රමාණවලට රොටි ටික කපා ගන්නවා. ඒ විදිහට කපා ගන්න රොටි කෑලි සිප්ලොක් බෑග් එකක මාස 6ක් ඩීප් ෆ්‍රීසර් එකේ කල් තියා ගන්නත් පුළුවන්. මේ රොටි කෑලි එකවර අවශ්‍ය ප්‍රමාණයට විතරක් බෑග් එකේ ස්ටෝර් කරන්න. පොඩ්ඩක්වත් තෙත හිටින්නේ නැතුව. එහෙම ස්ටෝර් කරපු රොටි වලින් ඔන්න දැන් බලමු කොහොමද කොත්තුවක් ගෙදර හදාගන්නේ කියලා. අද පිටිගුලි නැති ගෙදර කොත්තු හදමු. මේ ෆ්‍රෝසන් රොටි ගෙදර හදපු ඒවා. මේක මම මාස 5ක් ඩීප් ෆ්‍රීසර් එකේ කල් තියාගත්තා. ඩීප් ෆ්‍රීසර් එකේ තියලා ගත්ත උනාට රොටි වල තෙත ගතියක්, ගුලි ගතියක් තිබ්බේ නැහැ. ගෙදර කොත්තු හදනකොට ගෙදර තියෙන පැතිලි ලොකුම භාජනය ගන්න. කොත්තු බාස් මාමට තියනවා වගේ ගෙදර කොත්තු රෑලි නැහැනේ. ඉතින් ගෙදර තියෙන පැතිලි භාජනය ගත්තම අපිට පුළුවන් කොත්තුව හොඳට ෆ්‍රයි කරගෙන හදාගන්න. මුලින්ම තෙල් එකතු කරලා ටෙම්පරාදුවක් හදාගෙන පිළිවෙලින් බිත්තර, මස්, එළවලු එකතු කරා. ඔන්න ඒකට දැන් එකතු කරන්නේ මගේ සීක්‍රට් මික්ස් එක. කලින් හදාගත්ත චිලි පේස්ට් එකේ චිලි ඔයිල්. ඔයා හදන වෙලාවකත් ළඟපාත තිබුණොත් ටිකක් එකතු කරන්න අමතක කරන්න එපා. මොකද ඒකෙන් ඔයාගේ කොත්තුවට හොඳ උමාමි ෆ්ලේවර් එකක් එකතු වෙනවා. මම මේ එකතු කරන හැමදේම ප්‍රමාණයන් එක්ක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරනවා. ඉතින් ඔයාටත් හදලා බලන්න මතක ඇතුව වීඩියෝ එක සේව් කරගන්න. අවසාන පියවර විදියට කොත්තුවේ තෙත ගතිය හදාගන්න ඔයාට පුළුවන් කලින් හදාගත්ත හොදි ටිකක් මේකට එකතු කරන්න. ඔන්න ඊළඟට ඒ ටික හොඳට කවලම්ුණාට පස්සේ ලිපේ ගින්දර අඩු කරලා කොත්තුව පෑන් ෆ්‍රයි කරගන්න. ඔයාටත් ගෙදර කොත්තු රොටි හදාගන්න ඕනේ නම් මං කලින් වීඩියෝ එකේ ලින්ක් එක පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඔන්න දැන් රස බලන වෙලාව. ඔයාත් හදලා රස මටත් කියන්න. ගිහින් එන්න සුබ දවසක්.